2025 අවුරුදු නැකත් සීට්ටුව. නව සඳ බැලීම. අභිනව චන්ද්‍ර වර්ෂය සඳහා මාර්තු මස 30 වැනි ඉරිදා, අභිනව සූර්ය වර්ෂය සඳහා මැයි මස පළවෙනි බ්‍රහස්පතින්දා නව සඳ බැලීම මැනවි. පරණ අවුරුද්ද සඳහා ස්නානය අප්‍රේල් මස 13 වන ඉරිදා දින ඉඹුල්පත් යුෂ මිශ්‍ර නානුගා ස්නානය කොට ඉෂ්ට දේවතා අනුස්මරණයේ යෙදී වාසය කිරීම මැනවි. අලුත් අවුරුදු උදාව අප්‍රේල් මස 14 වැනි සඳුදා පූර්ව භාග 3:21 සිංහල අලුත් අවුරුද්ද උදා වේ. පුණ්‍ය කාලය අප්‍රේල් මස 13 වැනි ඉරිදා අපර භාග 8:57 සිට පසුදින 14 වන සඳුදා පූර්ව භාග 9:45 දක්වා පුණ්‍ය කාලය බැවින් අප්‍රේල් මස 13 වන ඉරිදා අපර භාග 8:57ට පෙර ආහාර ගැන සියලු වැඩ අතෑර ආගමික වතාවත්වල හා පුණ්‍ය කටයුතු ආදී යෙදීමද පුණ්‍ය කාලයේ අපර කොටස තුළ එනම් අප්‍රේල් මස 14 සඳුදා පූර්ව භාග 3:21 සිට පූර්ව භාග 9:45 දක්වා කාලය තුළ ආහාර පිසීම, වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය ආදී නැකත් චාරිත්‍රාදිය ඉටු කිරීම මැනවි. ආහාර පිසීම 14 වැනි සඳුදා පූර්ව භාග 4:04ට තඹ පෑ වර්ණවත් වූ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශා බලා ලිප් බැඳ ගිනි මොලවා කිරි මිශ්‍ර කිරිබතක්ද තල හා විලඳ මිශ්‍ර කැවිලි වර්ගයක්ද පිළියෙල කර ගැනීම මැනවි. වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා අනුභවය අප්‍රේල් මස 14 වැනි සඳුදා පූර්ව භාග 6:44ට මුතු හා ශ්වේත වර්ණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කර ආහාර අනුභවය කිරීම මැනවි. හිස තෙල් ගෑම අප්‍රේල් මස 16 වන බදාදා පූර්ව භාග 9:04ට පච්ච වර්ණ කොළ පැහැති වස්ත්‍රාදියෙන් සැරසී උතුරු දිශාව බලා හිසට කුහුඹපත්ද පයට කොළොන්පත්ද තබා කුහුඹපත් යුෂ මිශ්‍ර නානුගා තෙල් හා ස්නානය කිරීම මැනවි. රැකී රක්ෂා සඳහා පිටත්ව යාම අප්‍රේල් මස 17 වන බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:03ට රන්වන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී කිරිබතක් හා එළකිරි මිශ්‍ර කැවිලි වර්ගයක් අනුභව කර උතුරු දිශාව බලා පිටත්ව යෑම මැනවි. 2025 අවුරුදු නැකත් සීට්ටුව.